ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ට්‍රිප් ටු ලංකා YouTube channel එකට. ඔයාලා thumbnail එකේ දැක්කා වගේම ඩොලර් හොයන්න පුළුවන් සුප්‍රීම ඇප්ලිකේෂන් එකක් ගැන තමයි අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. වීඩියෝ එකට යන්න කලින් චූටි දෙයක් මතක් කරන්න ඕනේ. ඒ තමයි මාව subscribe කරලා නැති කට්ටිය ඉන්නවනම් මාව subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා ළඟට ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. එහෙනම් අපි අද වීඩියෝ එකකට යමු. ඉස්සරලාම ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ Play Store එකට යන්න ඕනේ. Play Store එකට ගිහිල්ලා ඔයාලා search කරගන්න ඕනේ Cash App කියලා. Cash App කියලා search කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ application ටිකක් දකින්න හම්බ වෙනවා. ඒතර ඔයාලා එකෙන් තෝරගන්න ඕනේ මෙන්න මේ දෙවෙනියට තියෙන Cash App කියන application එක. ඒක තෝරගෙන ඔයාලා install කරගන්න. මම දැනටමත් install කරලා තියෙන නිසා තමයි මේ විදිහට පෙන්නන්නේ. app එකේ ඇතුලෙන් තියෙනවා අපිට සල්ලි ගන්න පුළුවන් ක්‍රම ගොඩක්. අපි app එක ඇතුළට ගිහිල්ලා ඒ ක්‍රම මොනවද කියලා කතා කරමු එහෙනම්. හරි. app එක ඇතුළට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි දකින්න හම්බෙන්නේ. හැබැයි පළවෙනියට එන එකට මේ වගේ interface එකක් ඔයාලට දකින්න හම්බෙන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ referral code එකක් ගන්න තැනක් එක්ක start කියලා button එකක් තියෙන interface එකක් තමයි ඔයාලට දකින්න හම්බෙන්නේ. ඔයාලා කැමති නම් දෙන්න මගේ referral code එක මම ඔයාලට description එකේ දාලා තියන්නම්. ඊට පස්සේ ආවට පස්සේ ඔයාලට මෙන්න මේ interface එක දකින්න හම්බ වෙනවා. ඔයාලා referral code එකක් කාගෙරි දීලා આવොත් එහෙම ඔයාලට එතනින් point 30ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒතර ඒක account එක create කරනකොට ඔයාලට point 20ක ප්‍රමාණයක් හම්බ වෙනවා. එතකොට ඔයාලට account එක හදනකොටම point 50ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඊට පස්සේ අපි කතා කරමු මේකේ ඔයාලට සල්ලි වන්න පුළුවන් ක්‍රම මොනවද කියලා. මේකේ තියෙන සල්ලි වන්න පුළුවන් ලේසිම ක්‍රමයක් තමයි මේකේ මේ complete profile tasks කියන එක. ඒකෙන් ඔයාලට point 20ක් හොයාගන්න පුළුවන්. ඒකේ username එකයි user email එකක් දෙන්න තියෙනවා. එතකොට ඔයාලගේ username එකකුයි user email එකකුයි දීලා මෙතන validate කියලා බටන් එකක් තියෙනවා. validate බටන් එක ගිහුවට පස්සේ ඔයාලට හම්බ වෙනවා ඔයාලගේ point 20ක ප්‍රමාණය. එතකොට තව ඒත් එක්කම තව මෙතන පුළුවන් ඔයාලට ඔයාලගේ Facebook එකට මේක ගැන post එකක් මෙතන share කරලා point 100ක ප්‍රමාණයක් හොයාගන්න. එතකොට ඔන්න ඔය කියන විදිහට ප්‍රධාන වශයෙන්ම අපිට මේ app එකට ආපු ගමන්ම point 120ක ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. එතකොට ඊට අමතරව මේකේ ගොඩක්ම point හොයන්න පුළුවන් ක්‍රමයක් තමයි මෙන්න මේ offer wall complete කරන එක. එතකොට මේකේ මම ඔයාලට ගොඩක්ම recommend කරන්නේ මෙන්න මේ fantasy offer wall කියන එක. අපි fantasy offer wall එක ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද අපිට මේකෙන් සල්ලි ගන්න පුළුවන් වෙන්නේ කියලා. එතකොට මෙන්න මේ වගේ පොඩ්ඩක් load වෙලා offer wall එක ඇතුළට යනවා. මේ offer wall එකේ මම කියන්නේ ඔයාලට ලේසියෙන් සල්ලි හොයාගන්න පුළුවන් වැඩක් තමයි මෙන්න මේ quiz complete කරන එක. එතකොට මේ quiz complete කරලා ඔයාලට ඉක්මනින් මුදල් හොයාගන්න පුළුවන් පොඩි කාලයක් ඇතුළත. මේක ඇත්තටම quiz ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට පේනවා ඇති උඩින් නම් පල්ලටම ගත්තොත් එහෙම ලොකු quiz ප්‍රමාණයක් තියෙනවා. මේ quiz වලට අනිත් offer wall වලට වඩා point ප්‍රමාණයක් ගෙවනවා. ඔයාලා ඕන තරම් online application දැකලා ඇති. ඒත් මේ තරම් quiz තියෙන application එකක් දැකලා නැතුව ඇති. එතකොට මේ quiz ඔක්කොම කරපුවාන් පස්සේ ඔයාලට point 6-700ක් විතර හොයාගන්න පුළුවන්. එතකොට ඔයාලට එක දවසින් උනත් ඩොලර් එකක් කියන එකට යන්න පුළුවන්. මේකේ තියෙන මේ quiz ටික complete කරලා තව tasks දෙකක් විතර complete කරගත්තොත්. වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා මම ඔයාලට මෙතන quiz complete කරන විදිය කොහොමද කියලා කියන්න යන්නේ. මේක සරල දෙයක් තියෙන්නේ. මෙන්න මේ plus or mine කියලා quiz එකක් තියෙනවා. ඒකේ තියෙන්නේ ඔයාලට ඉලක්කම් දෙකක් දෙනවා. උදාහරණයක් විදියට 8 ස්පේස් එකක් දීලා 3 දීලා සමාන කිරීම දාලා 11 වගේ දී. එතකොට අර මැදට එන්නේ plus ද minus ද කියලා වගේ චූටි දෙයක් මෙන්න මේ plus or minus කියන මේ quiz එක කරන්න තියෙන්නේ. මේ වගේ ලේසිම quiz තමයි මේක ඇතුළේ ඇත්තටම තියෙන්නේ. ඒ quiz ටික කරලා තව tasks දෙකක් විතර complete කරගත්තොත් ඔයාලට පුළුවන් ඩොලර් එකක් කියන එක ඇත්තටම ලේසියෙම දවසකින් හොයන්න. ඒත් එක්කම මේකේ තවත් මෙන්න මේකේ තියෙන tasks වල ඔයාලට පේනවා point 1000 ගණන් දෙන ඒවා ලොකු tasks ඒවා නම් ඇත්තටම ලොකු කාලයක් යනවා ඇති complete කරගන්න. ඒත් එක්කම ඔයාලට මෙන්න මෙතන පේනවා මෙන්න මේ
ගේම් එකේ level 22 complete කරොත් ඔයාලට point 4310ක් හම්බ වෙනවා කියලා තියෙනවා. 4310ක් කියන්නේ ඇත්තටම ඩොලර් 4.3. මොකද මේකේ point 1000ක් කියන්නේ එක ඩොලර් එකක් නිසා. අපි මේකේ සල්ලි හොයන්න තියෙන විදි ගැන කතා කරා. එතකොට ওই ටික තමයි ප්‍රධාන වශයෙන් කියන්න තියෙන්නේ. මෙන්න මේ offer wall දෙකෙත් ඔයාලට කැමති නම් ටාස්ක් කරලා මුදලක් හොයාගන්න පුළුවන්. ලේසියෙන් මුදල් උපයන්න තියෙන විදිය තමයි මම ඔයාලට කිව්වේ. එතකොට අපි මේකේ බලමු කොහොමද withdraw එකක් අරගන්න කියලා. pay out වලට ආවට පස්සේ ඔයාලට point 500ක් complete කරාට පස්සේ ඔයාලට ඔයාගේ PayPal ගිණුමට ඩොලර් 5ක් කරගන්න පුළුවන්. ඇත්තටම මේකේ point 5000ක් වෙනවා කියන්නේ ඇත්තටම ලේසි වැඩක්. ටාස්ක් කීපයක් complete කරලා වුණත් ඇත්තටම point 5000 කෙනෙක් හොයාගන්න පුළුවන්. ඒකින්ද ඔයාලට දවස් කීපයක් ඇතුළත දවස් 2ක් 3ක් වගේ ඇතුළත ඔයාගේ withdraw එක ඔයාගේ PayPal ගිණුමටම ගන්න පුළුවන්. හොඳ ඇප්ලිකේෂන් එකක් මේක. ඊට අමතරව තව මේකේ point හොයන්න පුළුවන් විදියක් තියෙනවා. ඒක තමයි මේකේ මේ invite section එක. එතකොට ඔයාලට පුළුවන් ඔයාලට යාළුවෝ ඉන්නවනම් ඔයාලගේ යාළුවන්ට invite කරලා මේ ඇප්ලිකේෂන් එක හරහා ඔයාලට යම්කිසි ආදායමක් කරගන්න පුළුවන්. complete සම්බන්ධ වෙන යාළුවෝ එක්කෙනෙකුට ඔයාලට point 100 ගානේ හම්බ වෙනවා. හැබැයි මේ යාළුවා මෙන්න මේ කියන මේ offer wall එක offer දෙකක් complete කරලා තියෙන්න ඕනේ. එතකොට තමයි ඔයාලට අදාළ ඔයාගේ income එක හම්බෙන්නේ, referral income එක හම්බෙන්නේ. එතකොට මේකේ application එකේ කතා කරන්න තියෙන ගොඩක් දේවල් ගැන කතා කරාම ඔයාලට පහසුවෙන්ම මේක හරහා withdraw එකක් ගන්න පුළුවන් කියලා මම හිතනවා. මේකේ payment proof video එකක් එක්ක මම ඔයාලට ඉස්සරහදී හම්බෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් අදට අපි සමුගමු. මේ වගේ තවත් හොඳ වීඩියෝ එකක් එක්ක අපි ඉස්සරහ දවසක අනිවාර්යෙන් හම්බෙමු.